පුංචි ෆෝන් එකක් තියෙනවද? ලොක් එකක් දන්නවා. ආ ඔයා ඒකේ ලොක් එක දන්නවද? ආ කොහොමද ලොක් එක අල්ලන්නේ? 1 9 8 5 7 1 0. හරිද පුංචි? දැන් ඉතින් ඕක වෙන කෙනෙක් දැනගත්තොත් ඉවරයි. දැන් ඉතින් අද මාරු කරන්න මේ පුංචිට. ලොක් එක. නේද? අක්කගේ බර්ත් එක දාන් හිටියේ. උනාගේ අම්මගේ. ආ මෙයාගේ අම්මගේ බර්ත් එක දාන් හිටියේ. ඔව්. දැන් ඉතින් ඒක වෙනස් කරන්න වෙයි යා. දැන් ඉතින් මුළු පවුලම දන්නවා. ඕක ඇතුලේ තියෙන ඒවා නේ. දැන් පුංචි දින ඇඟිලි ලොක් එකක් දාගන්න. අර මා ඇඟිල්ලට. එත ඇඟිලි ලොක් එකක් දාගත්තාම පුංචි නිදි වෙලාවන් හොරාට ෆෝන් එක ගන්න අත අරගෙන මෙහෙම දාන. එතකොට ලොක් එක ඇදෙනවා. ඇඟිලි ලොක් දාගත්ත අය පරිස්සම් වෙන්න ඔය පොඩි බැඩෝ ළඟපාත ඉන්නවනම් නිින්ද යන ටිකට ටක් ගාලා තියන්න පුළුවන් නේ. ඒක අලුතින් හොයාගත්ත ක්‍රමයක්ද ඔයා? ඔ ඔ ඔ ඒක මෙයා කියන්නේ. කවුද? මං මල්ලි. මං ගොඩට මල්ලිටත් කියලා දුන්නා ඇඟිලි තියන්නේ. අපි පවුගේ කාලෙම අහලා තිබුණේ සහෝදරයෝ සහෝදරයෝ එකතුලා කරපු වැඩ. ඔය වගේ ගේ. දැන් මෙන්න සහෝදරයෝ සහෝදරියොත් එක්ක අහු වෙලා දිනවා. චුට්ටකට නිදාගත්තොත් ලොක් නෑ නේ.